ආයුබෝවන් පුතේ අද අපි කතා කරන්නේ 6 ශ්‍රේණියේ ඉඳන් 9 ශ්‍රේණිය දක්වාම තියෙන ස්ක්‍රැච් ප්‍රෝග්‍රෑමින් ගැන. ස්ක්‍රැච් කියන්නේ ළමයි වෙනුවෙන් හඳුන්වලා දුන්න ප්‍රෝග්‍රෑමින් වලට එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් හදන්න ආසාවක් ඇති කරන්න භාවිතා කරන සොෆ්ට්වෙයාර් එකක්. මේකෙදි බ්ලොක් ප්‍රෝග්‍රෑමින් ක්‍රමයට තමයි ප්‍රෝග්‍රෑම් කරන්නේ. ඒ කියන්නේ අපි කෝඩ් ටයිප් කරන්න ඕනේ නැහැ. බ්ලොක්ස් පාවිච්චි කරලා අපිට පුළුවන් ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණයෙන් හදාගන්න. මේ සොෆ්ට්වෙයාර් එකෙන් ඔයාලට පුළුවන් කතන්දර කාටූන්ස්, ඇනිමේෂන්, ගේම්ස් වගේ දේවල් නිර්මාණය කරන්න. ඔයාලට පුළුවන් ස්ක්‍රැච් වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔන්ලයින් ප්‍රොජෙක්ට් ක්‍රියේට් කරන්නත් එහෙම නැත්නම් ස්ක්‍රැච් ඩවුන්ලෝඩ් කරගෙන ඔෆ්ලයින් වැඩ කරන්නත් පුළුවන්. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ස්ක්‍රැච් ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක දාන්නම්. මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ස්ක්‍රැච් සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔෆ්ලයින් වැඩ කරගන්න. මම ස්ක්‍රැච් සොෆ්ට්වෙයාර් එක ඕපන් කරගන්නවා. හරි, මේ පේන්නේ ස්ක්‍රැච් සොෆ්ට්වෙයාර් එකේ ඉන්ටර්ෆේස් එක. අපි මේ ඉන්ටර්ෆේස් එක ගැන මුලින්ම කතා කරමු. මේකෙදි මුලින්ම ස්ක්‍රැච් අයිකන් එක තියෙනවා. මේක උඩ ක්ලික් කරාම ස්ක්‍රැච් එකේ වර්ෂන් එක පෙන්නනවා. වර්ෂන් කීපයක් ඇවිත් තියෙනවා. ඊළඟට මෙනු බාර් එකේ ටැබ් ටිකක් පෙන්නනවා. ෆයිල්, එඩිට්, ටියුටෝරියල් කියලා. ෆයිල් ගිහින් නිව් එකෙන් පුළුවන් අලුත් ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඊළඟට load from your computer එකෙන් පුළුවන් කලින් ක්‍රියේට් කළ ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න. save එකෙන් පුළුවන් ක්‍රියේට් කර ප්‍රෝග්‍රෑම් එක කම්පියුටර් එකට save කරන්න. ඊළඟට ටියුටෝරියල්ස් කියලා තියෙන ටැබ් එකෙන් ගිහිල්ලා පුළුවන් මේ ස්ක්‍රැච් ගැන ඔයාලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් steps by steps ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා කරන්න ඕනේ විදිය. මේ steps follow කරලා තනියම ඉගෙන ගන්නත් පුළුවන්. ඊළඟට මේ ඔයාලගේ දකුණු අත පැත්තේ ස්ප්‍රයිට් කියලා තියෙනවා. ස්ප්‍රයිට් කියන්නේ ඔයාලා කරන ප්‍රෝග්‍රෑම් එකේ අවුට්පුට් එක පෙන්වන්නේ මෙන්න මෙයා. ස්ප්‍රයිට් එක අපිට පුළුවන් ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කර එකක් අප්ලෝඩ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් එයාලා දෙන ස්ප්‍රයිට් එකක් භාවිතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පේන්ට් කරලා ස්ප්‍රයිට් එකක් හදාගන්නත් පුළුවන් මෙතනින් ගිහිල්ලා මේ විදියට. එහෙම නැත්නම් ස්ක්‍රැච් සයිට් එකෙන් දෙන ස්ප්‍රයිට් එකක් අපිට දාගන්නත් පුළුවන්. මේ විදියට වෙනස් කරගන්න පුළුවන්. මේ ස්ප්‍රයිට් එකක් සිලෙක්ට් කරලා මෙතනින් ස්ප්‍රයිට් අනවශ්‍යව ඩිලීට් කරලා දාන්න පුළුවන්. මේ විදියට ස්ප්‍රයිට් එකේ ඔප්ෂන් ටිකක් දීලා තියෙනවා. මේ ස්ප්‍රයිට් එක සිලෙක්ට් කරලා මේ වගේ සයිසස් වෙනස් කරගන්නත් පුළුවන්. XY මගින් ස්ප්‍රයිට් එක තියෙන පොසිෂන් එක වෙනස් කරගන්නත් පුළුවන්. ඩිරෙක්ෂන් එක වෙනස් කරගන්නත් පුළුවන්. මේ ස්ප්‍රයිට් එක තියෙන සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එකට කියනවා අපි බෑක් ඩ්‍රොප් එක නැත්නම් ස්ටේජ් එක කියලා. මේ ස්ටේජ් එක අපිට වෙනස් කරගන්නත් පුළුවන්. ඉන්ටර්නෙට් එකෙන් අරගෙන අප්ලෝඩ් කරන්නත් පුළුවන්. නැත්නම් එයාලා දෙන එකක් ගන්නත් පුළුවන්. පේන්ට් කරලා ගන්නත් පුළුවන්. මේ විදියට කැමති ස්ප්‍රයිට් එකක් පේන්ට් කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට ස්ක්‍රැච් වෙබ්සයිට් එකෙන් දෙන බෑක්ඩ්‍රොප් එකක් සිලෙක්ට් කරලා ගන්නත් පුළුවන්. ඊළඟට මෙතන උඩ බටන් දෙකක් පෙනෙනවා. කොළ පාට ෆ්ලැග් එකක් සහ රතු පාට බටන් එකක්. කොළ පාට එකෙන් තමයි අපේ ප්‍රෝග්‍රෑම් එක රන් කරගන්නේ. මෙතන කෝඩ් කරලා තියෙන ප්‍රෝග්‍රෑම් එක රන් කරගන්නේ මේ කොළ පාට බටන් එකෙන්. රතු පාට එකෙන් අපේ ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් කරගන්න පුළුවන්. ඊළඟට අපි බලමු මෙතන උඩ ටැබ් තුනක් තියෙනවා. කෝඩ්, කොස්ටියුම්, සවුන්ඩ්ස් කියලා. කොස්ටියුම් එකට ගියොත් ස්ප්‍රයිට් එකේ මේ විදියට වෙනස්කම් කරගන්න පුළුවන්. සවුන්ඩ් කියන එකෙන් ඔයාලට පුළුවන් මේ තියෙන සවුන්ඩ් එක එඩිට් කරගන්නත් පුළුවන්. අලුතෙන් සවුන්ඩ්ස් ඇඩ් කරගන්නත් පුළුවන්. මෙතනින් ගිහිල්ලා සවුන්ඩ් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ සවුන්ඩ් එකක් ඉන්සර්ට් කරන්නත් පුළුවන්. නැත්නම් මෙයාලා දෙන සවුන්ඩ් එකක් මෙතනින් සර්ච් කරලා ගන්නත් පුළුවන්. ඊළඟට අපි යම් කෝඩ් කියන ටැබ් එකට. මෙතනින් ඔයගොල්ලන්ට පේනවා බටන්ස් කීපයක් තියෙනවා. මේ බටන්ස් වලට අනුව motion, looks, sounds, event, control
sensing, operators, variables, block කියලා බටන් ටිකක් තියෙනවා. මේ බටන් වලට අනුව එහා පැත්තේ තියෙන blocks වෙනස් වෙනවා. ඊට එහා පැත්තේ පේනවා ලොකු ස්පේස් එකක්. ඒකට අපි කියන්නේ scripting area එක කියලා. ප්‍රෝග්‍රෑම් කරන්න ඕන විදිහට මේ blocks drag කරගෙන කෝඩ් කරන්නේ ප්‍රෝග්‍රෑම් එක write කරන්නේ මෙන්න මේ ස්පේස් එකේ. කෝඩ් කියන තැන තියෙන මේ කොටසට අමතරව අපිට පුළුවන් තවත් මෙතන button add extension කියන බටන් එක ක්ලික් කරලා add කරගන්න. මම pen එක add කරගන්නවා. මේ ඔයාලා දැක්කා. ඊට පස්සේ pen එකට අදාළ කෝඩ් ටික මේ විදියට insert වුණා. හරි මම දැන් අලුත් project එකක් open කරගන්නවා. හරි දැන් මම අලුත් project එකක් open කරගෙන ඔයාලට කියලා දෙන්නම් මෙන්න මේ block වලින් මොනවද වෙන්නේ කියලා. motion කියන එකෙන් අපිට පුළුවන් චලනයක් දෙන්න නැත්නම් position එකක් දෙන්න පුළුවන් මේ අපේ sprite එකට කරන්න පුළුවන්. මේ block ඇතුලේ තියෙන values අපිට වෙනස් කරන්න පුළුවන්. මේ බලන්න මේ block එක click කරාම output එක පෙන්වනවා sprite එකේ. turn වෙන්න අංශක 15ක් මේ දකුණු අත පැත්තට. විරුද්ධ පැත්තට turn වෙන්න. මේ වගේ අපිට මේ position එක වෙනස් කරන්න x කියන්නේ x අක්ෂය මෙතන position එක පෙන්නනවා. x අක්ෂයේ කොතනද y අක්ෂය කොතනද මෙයා ඉන්න position එක තමයි මේ පෙන්නන්නේ. වෙනස් කරාම මේ position වෙනස් වෙනවා. දැන් එයා ඉන්නේ මේ position එක මම මේක code එක දීලා click කරොත් එයා මෙන්න මේ code එකේ තියෙන අගයන්ට අනුව එයා ඉන්න තැන වෙනස් කර ගන්නවා. හරි ඊළඟට බලමු looks කියන block එකේ මොනවද තියෙන්නේ කියලා. looks කියන එකෙන් මේ sprite එකේ මේ character අපේ character එකේ පෙනුම වෙනස් කරගන්න පුළුවන්. character එකේ size එක වෙනස් කරගන්න. අපිට 10 sizes වෙනස් කරගන්න පුළුවන්. මේක මම රින දුන්නොත් size අඩු වෙනවා. මේ විදිහට size එක වෙනස් කරගන්න පුළුවන්. මෙයාගේ color එක වෙනස් කරගන්න පුළුවන්. වගේම background එක වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට ඒ වගේම මෙයා කියන දෙයක් අපිට insert කරන්න පුළුවන් මෙතන. මේ විදිය දේවල් looks කියන එකෙන් කරගන්න පුළුවන්. sound කියන block එකේදී sound එකක් add කරගන්න පුළුවන්. ඒ වගේම තමයි sound එක අපිට insert කරගන්නත් පුළුවන්. sound එකේ වෙනස්කම් කරගන්න මෙන්න මේ sound කියන block එකෙන්. ඊළඟට events කියන එක ගමු. events කියන එකේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ කොඩියක් වගේ එකක්. මෙන්න මේ කොඩිය ක්ලික් කරද්දි කොළ පාට කොඩිය ක්ලික් කරද්දි මේ program එක run වෙන්නේ කියලා තමයි මේ පෙන්වන්නේ. 100ක් යන්න කියලා දෙමු. කොඩිය ක්ලික් කරද්දි මෙයා step 100ක් යනවා. ඊළඟට මෙතන තියෙනවා key එකක්. keyboard එකේ key එකක් press කරොත් මේක run වෙන්න කියලා. දැන් අපි කොඩිය ක්ලික් කරාට මොකුත් වෙන්නේ නැහැ. keyboard එකේ space කියන key එක press කරොත් space key එක press කරොත් move වෙනවා step 100. ඊළඟට when this sprite click කිව්වොත් sprite එක click කරොතින් තමයි move වෙන්නේ. කොඩිය click කරත් move වෙන්නේ නැහැ. බටන් එකක් ක්ලික් කරත් move වෙන්නේ නැහැ. අපේ character එක ක්ලික් කරොතින් මෙයා move වෙනවා. ඊළඟට control කියන එකෙන් අපිට පුළුවන් delay එකක් දාන්න. නැත්නම් මේ condition පාවිච්චි කරන්න පුළුවන්. අපි මේ දේවල් ඉස්සරහට ඉගෙන ගමු. ඊළඟට sensing එකේදී පුළුවන් sprite එක touch කරොත් මොකද්ද වෙන්න ඕනේ කියන වගේ දේවල් පෙන්වන්නේ sensing කියන code එකේ. ඊළඟට operators තියෙනවා. ගණිතමය දේවල් apply කරන්නේ මෙන්න මේ කොටසෙන්. ඊළඟට variables වලට values set කරන්න පුළුවන් මෙන්න මෙතනින්. ඊළඟට pen එකෙන් පුළුවන් ඉරක් ඇඳ ගන්න වගේ දේවල් pen down කරලා ඇඳ ගන්න පුළුවන්. දැන් මේ code එක කොඩිය click කරාම run වෙනවා. ඉරක් ඇඳ ගන්න පුළුවන් මේ විදියට. හරි දැන් ඉගෙනගත්තු දේවල් පාවිච්චි කරලා අපි මේ වගේ පොඩි නිර්මාණයක් කරන්නේ කොහොමද කියලා බලමු. අපි දැන් කලින් දැක්ක නිර්මාණය තමයි කරන්න යන්නේ. මම මේ ඒ සත්තු තුන්දෙනාව ඇඩ් කරගන්න හදන්නේ මෙතනින් ගිහිල්ලා. හරි මේ තුන්දෙනාව අපි ඇඩ් කරගත්ත අපේ ප්‍රොජෙක්ට් එකට අපිට මේ පූසව ඕනේ නැහැ. මම ඒක ඩිලීට් කරගන්නවා. හරි දැන් මේ සත්තු තුන්දෙනාව අපිට ඕන විදිහට හදාගමු. මම මේ වලහව සිලෙක්ට් කරලා එයාගේ සයිස් එක චුට්ටක් අඩු කරනවා. හාවව සිලෙක්ට් කරලා එයාගේ සයිස් එකත් අඩු කරගන්නවා. මේ තුන්දෙනාව අපිට ඕන විදිහට පොසිෂන් කරගන්න ඕනේ. මට මේ තුන්දෙනා මුණට මුණ බලන් ඉන්න විදිහට හදා ගන්න ඕනේ. එහෙනම් මට මේ වලහ අනිත් පැත්ත හරවන්න ඕනේ. ඒක කරන්නේ මෙතන ඕගොල්ලෝ දැක්කා ටැබ් තුනක් තියෙනවා. එතනින් costume කියන ටැබ් එකට යනවා.
costume කියන ටැබ් එකට ගිහිල්ලා මේ bear ඉන්න පැත්ත flip horizontal කියලා දෙනවා. එතකොට මේ වලහ අනිත් පැත්තට හැරෙනවා. මේ විදියට මෙන්න මේ images ඔක්කොම ටික හරව ගන්න. මේ වලහ ඇවිදින විදියට පෙන්වන්නේ මේ images එකින් එක මාරු වෙද්දී. ඒ නිසා ඔක්කොම images ටික හරව ගන්න අනිත් පැත්තට. ඕන නැති images අපිට delete කරන්න පුළුවන්. වවුල මට උඩ ගහක එල්ලිලා ඉන්නවා වගේ හදා ගන්න ඕනේ. ඒ නිසා මම වවුලව අනිත් පැත්ත හරවනවා flip vertical කියන එක ක්ලික් කරලා. ඊළඟට අපි backdrop එකක් තෝරගමු. හරි, දැන් අපිට තියෙන්නේ කෝඩ් කරන්න පටන් ගන්න. මුලින්ම වලහ සිලෙක්ට් කරගෙන වලහට කෝඩ් එක ලියනවා. අපි ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න හදන්නේ මෙන්න මේ ෆ්ලෑග් එක ක්ලික් කරද්දී. එහෙනම් මම මුලින්ම when flag click කියන එක ගන්න ඕනේ. motion කියන එකට ගිහිල්ලා move 10 step කියන එක ක්ලික් අරගෙන බලමු මොකද වෙන්නේ කියලා. ආපස්සට යනවා. ඒ කියන්නේ මම මේක ඍණ 10 කරගන්න ඕනේ. එතකොට මේ වලහ ඉස්සරහට එනවා පෙන්නනවා. දැන් වලහ ඇවිදින විදියට පෙන්වන්න නම් එයාගේ අර images ටික මාරු වෙන්න ඕනේ. එහෙනම් ඒකට කරන්නේ looks කියන එකට ගිහිල්ලා next costume කියන එක දෙනවා. එතකොට ඇවිදින විදියට එනවා. දැන් ඒ කියන්නේ මට මෙන්න මේ කෝඩ් ටික දිගින් දිගටම වෙන්න ඕන. මේ කෝඩ් දෙක දිගින් දිගටම වෙන්න ඕනේ. එහෙනම් මම control කියන බටන් එකට ගිහිල්ලා මට මේ කෝඩ් දෙක repeat වෙන්න ඕනේ. එහෙනම් මම repeat කියන block එක ගන්නවා. මේ repeat කියන block එක ඇතුළට මේ කෝඩ් දෙක දැම්මොත් මේ repeat කියන එකේ value එකේ තරමට මේ repeat කියන block එක ඇතුළේ තියෙන codes run වෙනවා. කියන්නේ මේක 10 පාරක් run වෙනවා කියලා තමයි දැන් මේ code එකේ තේරුම. හරි. හාවටත් අපි code එකක් ලියමු. rabbit කියන එක select කරගත්තා. එයාටත් මට ඕනේ flag එක click කරද්දි මේ program එක run වෙන්න. එහෙනම් when flag click කියන එක ගත්තා. මේක දෙමු. එයාත් get costume එකේ images දෙක කීපයක් තියෙනවා. මෙන්න මේ ටික run වෙන්න ඕනේ. මේ ඕන නැති images අයින් කරගන්න. ඒ costume එක මාරු වෙවි එන්න ඕනේ. එහෙනම් next costume කියන එක block එක ගන්න. හරි. මෙයාටත් මට ඕනේ code ටික repeat වෙන්න. එහෙනම් repeat කියන block එක ගත්තා. ඒ ඇතුළට මම මේ codes දෙක දාගන්නවා. 10 පාරක් ඒ code එක එක දිගට run වෙනවා. ඊළඟට මම වවුලට code එක ලියනවා. වවුලව select කරගෙන එයාටත් මම when flag click කියන එක ගත්තා. එයාගෙත් costume එක පියාඹන විදියට හදා ගන්න පුළුවන්. එහෙනම් එයාවත් looks ගිහිල්ලා next costume කියන එක click කරනවා. මොකද වෙන්නේ බලමු. ඒ ටිකත් එක දිගට වෙන්න ඕනේ. නම් ඒකත් මම දැන් forever loop එකක් ගන්නවා. forever loop එකේ තේරුම තමයි forever loop එක ඇතුලේ තියෙන code program එක අපි මෙතනින් stop කරනකම් run වෙනවා දිගින් දිගටම. එහෙනම් බලමු. එක දිගටම run වෙනවා. හරි, මට ඒකට පොඩි weight එකක් තියන්න ඕනේ. එහෙනම් weight කියන එක click කරා. පොඩි weight එකක් තියලා බලමු. මෙයා අපි move කරමු චුට්ටක්. හරි, ඊළඟට මම පොඩි දෙබසක් දාන්නයි යන්නේ. මේ සත්සුන් දෙනා කතා කරනවා වගේ පෙන්වන්නයි යන්නේ. මම ඒකට looks ගිහිල්ලා මෙන්න මේ say hello කියන එක click කරලා ගන්නවා. දැන් මේ hello කියන එක තප්පරයක් පේන්න තියලා ඊට පස්සේ අයින් වෙන්න කියලා තමයි මේ block එකේ තේරුම. hello කියන එක තප්පරයයි තියෙන්නේ. ඊට පස්සේ අයින් වෙලා යනවා. තුන් දෙනාම hello කියනවා එකම වෙලේ නේද? එහෙනම් අපි rabbit hello කිව්වට පස්සේ ඉතුරු දෙන්න hello කියන විදිහට හදමු. එහෙනම් rabbit තමයි මුලින්ම hello කියන්නේ. ඉතුරු දෙන්නට පොඩි weight එකක් තියන්න වෙනවා. හරි, දැන් අපි බලමු අපි හදපු project එක run කරලා මොකද වෙන්නේ කියලා.
මේ විදිහට තමයි අපේ ප්‍රොජෙක්ට් එක රන් කරාම තියෙන්නේ. දැන් මම මේ පෙන්නුවේ ස්ක්‍රැච් වල ඉගෙන ගත්ත බේසික් ටික පාවිච්චි කරන්නේ කොහොමද කියලා තමයි මේ කියලා දුන්නේ. ඔයාලටත් පුළුවන් මේ බ්ලොග්ස් පාවිච්චි කරලා අලුත් දේවල් කරලා බලන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක නරඹුවට ගොඩක් ස්තුතියි. නැවත තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ආයුබෝවන්.